අයිබෝන් ආමක තුලා ඉන්නේ Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝයක් එක්ක. ඉතින් මට අද වගේ මතකයි මගේ පළවෙනිම iPhone එකට මම මාරු වෙද්දී Android වල ඉඳගෙන මට සිද්ධ වුණා මගේ සියලුම WhatsApp chats වලට messages වලට සමු දෙන්න සරලව කියනවා නම් මොකද අපි දන්නවා සාමාන්‍යයෙන් අපිට මෙච්චර කාලයක් iPhone එකකට මාරු වෙද්දී අපිට Google එහෙම නැත්නම් Android phone එකේ ඉඳගෙන අපිට chats transfer කරන්න විදිහක් තිබෙන්නේ නැහැ. ඉතින් මේකට ප්‍රධාන හේතුව තමයි ගොඩක් වෙලාවට මේ අපි Android phones වල use කරන්නේ Google Drive එක තමයි backup එකක් විදියට. ඒ වගේම iPhones වල use කරන්නේ iCloud එක backup කරන්න. එතකොට මෙන්න මේ දෙකට තමයි messages backup වෙන්නේ. ඒක නිසා අලුතෙන් Android phone එකට යද්දී Android එකේ නම් කිසිම ප්‍රශ්නයක් නැහැ අපිට chats අරගන්න පුළුවන්. හැබැයි iPhone එකේ iPhone එකට යද්දිත් අපිට අරගන්න පුළුවන්. හැබැයි iPhone එකේ නම් Android එහෙම නැත්නම් Android ඉඳන් iPhone මේ දෙක අතර WhatsApp transfer කරන්න විදිහක් නැහැ. ඉතින් මේකත් එක්ක WhatsApp ආයතනයේ විවිධ features වගේ දේවල් අලුතෙන් introduce කරගෙන යනවා move to iOS වගේ ඒවා. මේවත් මේ යම් කිසි විදිහට disadvantages තියෙනවා. එක ප්‍රශ්න තියෙනවා. මෙන්න මේක නිසා තමයි ගොඩක් වෙලාවට අපිට proper solution එකක් ඕන වෙන්නේ. iPhone එකේ ඉඳගෙන Android එහෙම නැත්නම් Android ඉඳන් iPhone වලට data transfer කරන්න. එහෙම නැත්නම් WhatsApp backup එක transfer කරගන්න. එහෙම නැත්නම් cross platform අපිට එක operating system එකකින් ඉඳන් අනිත් එකට මාරු වෙද්දී ඒකට transfer කරන්න. විශේෂයෙන්ම අලුතෙන් iPhone release වුණා. ඔයාලට Android phone එකකින් ඉඳන් 14 එකට වගේ යන්න ආසාවක් ඇති සමහරකට iPhone එකේ. ඉතින් වෙන්න මේ වගේ වෙලාවක ඔයාලට transfer වෙන්න ඕනේ නම් මොකද තියෙන option එක. ඉතින් අද මම වීඩියෝ කතා කරා කොහොමද මම මේ විදිහට cross platform මගේ WhatsApp backups ඔක්කොම share කරගන්නේ. මේ පොඩ්ඩක් පැත්තකින් තියමු. සමහරක් වෙලාවට අපි දන්නවා අපේ Google Drive එකේ backup එක තිබ්බත් අපි Android වලින් ඉඳන් Android වලට transfer වෙද්දී පවා සමහරක් වෙලාවට අපිට මේ backup එක install කරගෙන ඉන්න විවිධ ප්‍රශ්න තියෙනවා. ගොඩක් chats තියෙන කෙනෙක් නම් ගොඩක් වෙලාවට Google Drive එකේ ඉඳගෙන සෑහෙන වෙලාව බලාගෙන ඉන්නවා මේකේ backup එකක් සිද්ධ කරගන්න. ඒ වගේම iPhone ඉඳන් iPhone එකට යනවා නම් අපි දන්නවා 5GB storage එකක් තමයි default free iCloud එකේ ලැබෙන්නේ. මේකත් එක්තරා විදිහට ප්‍රමාණවත් මදි. ඉතින් මෙන්න මේ ප්‍රශ්න තියෙනවා එකම platform එකේ මාරු කරාත් cross platform වල කොහොමද ප්‍රශ්නේ තියෙනවා. ඉතින් මෙන්න මේකට solution එකක් තමයි අද මේ වීඩියෝ කතා කරන්නේ. වීඩියෝ share කරන්න දෙන්න දැනගන්න. ඒ වගේ පල්ලා ඇතුළත පාට subscribe button එක press කරොත් ඉස්සරහට මම දාන වීඩියෝ සගාටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. මම select කරගන්නේ mobile trans කියන මෙන්න මේ Wondershare ගේ software එක. මම පල්ලා description එකේ link එක දාලා තිනවා. මෙන්න මේ web page එකට යන්න පුළුවන්. මෙතන අපිට බලා ගන්න පුළුවන්. අපිට transfer කරද්දී අලුතෙන් එන iPhone එකකට අතර මේක දෙපැත්තටම කරන්න පුළුවන්. මෙතන අපිට ගොඩක් දේවල් බලා ගන්න හම්බෙනවා. උදාහරණයක් විදිහට WhatsApp transfer කොහොමද තියෙනවා. ඊට අමතරව WhatsApp business, GB WhatsApp, Line, Geek, WeChat මේ වගේ ගොඩක් දේවල් අපිට options විදිහට මෙතන බලා ගන්න හම්බෙනවා. ඉතින් අද මේ මාතෘකාව WhatsApp transfers නිසා මම මෙතන WhatsApp එක open කරගන්න WhatsApp transfer එකට දාලා කොටස. මෙතන අපිට බලා ගන්න හම්බෙනවා a better and simple way to transfer WhatsApp කියලා. ඉතින් මේක අපිට තවත් විස්තර ගොඩක් පල්ලෙහාටදී බලා ගන්න හම්බෙනවා. ඉතින් මෙතන මේකට සඳහන් කරලා තියෙනවා මේ WhatsApp එක move කරද්දී Android to iOS, iOS to Android, Android to Android, iOS to iOS මේ අතර වෙන්න පුළුවන් ප්‍රශ්න මම අර කලින් විස්තර කරපු දේවල් ඒ වගේම move to iOS එකේ තියෙන ගැටලුත් අපිට මෙතන බලා ගන්න හම්බෙනවා. මොනවාද අපි mobile transfer එක compare කරද්දී මොනවාද අපිට බලා ගන්න හම්බෙන විශේෂතා කියලා අපිට මෙතන බලා ගන්න හම්බෙනවා. ඒ විදිහට phone එකට නෙමෙයි අපිට Google Drive backup එක පවා මේ විදිහට install කරන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් වැඩි කතාවක් කරන්න අපිට මේක download කරගන්න. දැන් මම මේක install කරගන්නම්. ගොඩක් පහසුවෙන් අපිට මේක download කරලා install කරගන්න පුළුවන්. මුලින්ම අපිට option එක බලා ගන්න අපිට WhatsApp transfer කියලා. මේකට අපිට WhatsApp transfer, WhatsApp business transfer, Google Drive to WhatsApp ඒ වගේ other apps transfer එකත් අපිට options විදිහට බලා ගන්න හැම වෙලාවෙම phone transfer කියලා තවත් options තියෙනවා. ඒ වගේ backup and restore කරගන්න අපිට විවිධ options ලැබිලා තියෙනවා. සහ තවත් එක features ප්‍රමාණයක් අපිට බලා ගන්න හම්බ වෙනවා. කොහොම නමුත් අද අපි කතා කරන්නේ WhatsApp transfer එක. ඉතින් මෙතන මම ගාව phones දෙකක් තියෙනවා. ඉතින් මම කරන්න යන්නේ මගේ iPhone එකේ තියෙන backup එක. එහෙම නැත්නම් iPhone එකේ තියෙන WhatsApp messages ටික මගේ Android phone එකට එහෙම නැත්නම් Huawei phone එකට මාරු කරගන්න යන්නේ. ඉතින් මම මෙතනදි කරන්නේ iOS ඉඳන් Android වලට transfer කිරීමක්. ඔයාලට අවශ්‍ය නම් Android වලින් ඉඳන් iOS වලට transfer කරන්න පුළුවන්. මේකේ දහරා දෙපැත්තටම ඔයාලට ඕන පැත්තකට WhatsApp එක move කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම demonstrate කරන්න use කරන්නේ iPhone to Android but Android to iPhone උත් ඔයාලට use කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මම මුලින්ම මගේ Wondershare ID එක පාවිච්චි කරලා මේකට sign වෙනවා. දැන් මම කරන්නේ මගේ phone එක මගේ computer connect කරගන්න. ඉතින් මම මෙතන USB cable එකක් පාවිච්චි කරලා connect කරගන්නවා. මෙතන මගේ phone එක allow කරන්න කියලා කියනවා iPhone එක connect කරගන්නදී phone එකේ මම steps ටික ඒ විදිහටම පිළිපදිනවා. ඒ වගේම Android එක ඊට පස්සේ මට connect කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට Android එකත් cable එක පාවිච්චි කරලා මගේ computer connect කරගන්නවා. එතකොට මට USB
debugging turn on කරන හැටි step by step පෙන්නලා තියෙනවා. ඉතින් ඒ tutorial එක follow කරලා මම ඒක enable කරාට පස්සේ ඔයාලට පේන්නේ phones දෙක මේ විදිහට computer එකට connect වෙලා තියෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වම් අත පැත්තේ පසඳු iPhone කියලා පෙන්නනවා. ඒ වගේම දකුණු අත පැත්තේ මගේ Huawei phone එක බලා ගන්න හම්බ වෙනවා. දැන් ඔයාලට පේන්නේ මෙතන WhatsApp data විදියට messages, group SMS, start messages, ඒ වගේම photos, videos, audio, stickers, others මේ වගේ එක දෙයක් දෙකක් නෙමෙයි සියලුම දේවල් transfer කරන්න හැකියාව තියෙන කිසිම දෙයක් miss නොවෙනවා. අය photos, videos හැම දෙයක්ම පවා මේ විදියට transfer වෙනවා අනිත් phone එකට කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මෙතන ඔයාලට කරන්න තියෙන්නේ phones දෙක select කරන්න තියෙන්නේ. ඔයාලට අවශ්‍ය නම් මේ දෙකේ දෙපැත්ත මාරු කරන්න ඔයාලට flip කියන එකට යන්න පුළුවන්. එතකොට source එක විදිහට දැන් මගේ iPhone එක තියෙන. ඒ වගේම destination එක විදිහට මගේ Android phone එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අපිට දැන් කරන්න තියෙන්නේ මේක start කියන button එකට press කරන්න. මේ start කියන button එකට press කරපුවම ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. restore වෙනවා මගේ Huawei phone එක මගේ iPhone එකේ තියෙන data use කරලා එහෙම නැත්නම් WhatsApp එක use කරලා. ඉතින් මේ process එක ටිකක් වෙලාවක් යනවා. මොකද මගේ phone එකේ chats මම හිතන ලක්ෂ ගණනක් තියෙනවා. ඉතින් කොහොම හරි මේ වගේ කාලයක් ගත වෙනවා මගේ phone එක restore වෙන්න. නමුත් සාමාන්‍ය කෙනෙක්ගේ මම විශ්වාස කරන chats 100,000 ගණනක් උඩරිම ඇති. ඉතින් පොඩි වෙලාවක් ඇතුළත transfer කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට transfer වුණාට පස්සේ ඔයාලට phone එකේ පුළුවන් සාමාන්‍ය විදිහට ඔයාගේ WhatsApp account එකට log වෙන්න. ඊට පස්සේ ඔයාගේ සියලුම messages restore වෙලා තියෙනවා බලා ගන්න හම්බ වෙනවා. සමහරකට ඔයාගේ computer එකක් නැති වෙන්න පුළුවන්. මෙහෙම computer එකක් නැත්නම් ඔයාලට ඒත් move කරන්න අවස්ථාව දෙනවා. ඔයාලට පුළුවන් Play Store එක හරි App Store එකට හරි ගිහිල්ලා mobile trans කියලා search කරා. මම links පල්ලා description එකේ දාලා තියෙනවා. මේ app එක ඔයාලට පුළුවන් download කරගන්න. මේ app එක through ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහට මේ කරපු වැඩේම phone එක පාවිච්චි කරලා computer එකක් නැතුව ඔයාලට පුළුවන් මේ වැඩේ කරගන්න ඉතාම පහසුවෙන්. ඉතින් මේකෙත් ඔයාලට ඇත්තට WhatsApp විතරක් නෙවෙයි ගොඩක් data මේ විදිහට transfer කරන්න පුළුවන්. මේ වගේ QR code එකක් පාවිච්චි කරලා ඔයාලට කිසිම internet connection එකක් මොකුත් ඕනේ නැහැ. ගොඩක්ම ලොකු speed එකකින්ම transfer කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ කතා කරපු ඔක්කොම links පල්ලා description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ software එක ගැන සහ ඔයාත් මේක පාවිච්චි කරලා තියෙනවද වෙනත් ඔයා දන්න දේවල් අපි කතා කරන පල්ලා තියෙන comment section එකේ. වීඩියෝ share කරන්න නොදැනන දැනගන්න ඒක පල්ලා තියෙන රතුපට subscribe බටන් press කරොත් ඉස්සරහට මම දාන වීඩියෝස් ඔයා ගාඩම ගෙන යන්න බලන්න. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.